දෙවම කරන්නේ මට හම්බෙලා තියෙන DBMS question set 21 එක. එහෙනම් අපි බලමු මොකද්ද question set 21 එකේ කරන්න තියෙන්නේ කියලා. මේකෙදිත් අපිට question set 16 එකේ ඉඳන් කතා කරන scenario එකට විතරම තමයි continue කරගෙන යන්න තියෙන්නේ ඉස්සරහට. මේකෙදි අපිට පළවෙනි question එක විදිහට අහනවා what is the highest mark obtained in the first term mathematics subject? පෙන් අහනවා first term එකේ mathematics subject එකට ගත්ත වැඩිම ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා. අපිට පුළුවන් දැන් මෙතන query එක type කරගෙන යන්න. බලනවා student exam mark record table එකේ mark කියන column එකේ. ප්‍රමික ගමු student exam mark record කියන table එකෙන් පුළුවන් නේ condition දෙන්න. එතකොට අපිට ගන්න පුළුවන් student exam mark record table එකේ term ID එක. පුළුවන් මෙතන සබ් query එක type කරගන්න term ID එක හොයාගන්න. පුළුවන් ගන්න select කරගන්න SIM term table එකේ term ID එක මේක ගන්න SIM term table එකෙන් පුළුවන් condition එක දෙන්න. condition එක තමයි SIM term table එකේ term name එක සමාන වෙන්න ඕන first term එකට. ඊළඟ condition එක තියෙනවා. ඒක තමයි student exam mark record table එකේ subject ID එක ඒක සමාන වෙන්න ඕන. ඒක ගන්නත් අපිට sub query එකක් type කරන්න වෙනවා. පුළුවන් මේකත් හොයාගන්න subject table එකේ subject ID එක මේක ගන්න subject table එකෙන් පුළුවන් condition දෙන්න subject table එකේ subject name එක සමාන වෙන්න ඕන mathematics subject එකට. අපිට එනවා ලකුණු 90යි කියලා. question 2 එකේදී අපිට කියනවා what is the highest mark obtained in the second term science subject? කලින් ප්‍රශ්නේ වගේම තමයි අපිට මේකදී ආන්නේ second term එකේ science subject එකට ගත්ත highest mark එක මොකක්ද කියලා. එතකොට අපිට මෙතනම change කරගන්න පුළුවන්. දැන් අපිට ඕනේ mathematics subject එක නෙමෙයි. අපිට දැන් ඕනේ subject එක science subject එක. ඒ වගේම මෙතන දැන් term එක second term වෙන්න ඕන. අපිට පුළුවන් මේක execute කරන් බලන්න. අපිට එනවා ලකුණු 95යි කියලා. question 3 එකේදී කියනවා what is the highest mark obtained by the students for all the subjects in the second term? මේකද කියන්නේ second term එකේ හැම subject එකකින්ම highest mark එක මොකක්ද කියලා. කොට අපිට දැන් මෙතනදී කියන්නේ second term එකේ. එතකොට අපිට මෙතන දැන් subject එකක් අපි දෙන්න ඕනේ නැහැ. එතකොට අපි මේ end එකෙන් පස්සේ ටික අයින් කරගත්තා නම් හරි. එතකොට අපිට මෙතනදී කියලා තියෙන්නේ මේ second term එකේ ගත්ත mass mark එක මොකක්ද කියලා. අපි execute කරන් බලමු. අපිට එනවා 98.5ක් තමයි second term එකේ ගත්ත maximum mark එක. question 4 එකේදී අහනවා which subject got the highest marks in the second term? කියන්නේ අපි දැන් මේ question 3 එකේදී හොයාගත්ත max mark එක ගත්ත subject එක මොකක්ද කියලා තමයි අපෙන් අහන්නේ. හරි. මම දැනට මේක මේ විදියට කරගන්න අපිට පුළුවන් දැන් select කරගන්න
subject table එකේ subject ID එක subject table එකේ පුළුවන් දෙන්නේ condition subject ID එක අපි select කරගන්න subject ID එක student SIM mark record table එකේ තිය SIM mark record table එකේ පුළුවන් condition දෙන්න student exam mark record table එකේ තියෙන subject ID එක සමාන වෙන්න ඕන. අපිට මේ ඔයා කලින් හොයාගත්ත mass mark එක තියෙන subject ID එක. අපිට මෙතනදී මෙතනින් එනවා අපිට mass mark එක. හරි අපි මෙතනදී check කරන්න තියෙන්නේ second term එකේ ගත්ත mass mark එක අපි මෙතනින් හොයාගෙන තිනවා. ඊට පස්සේ අපි බලලා තියෙනවා select කරගෙන තියෙනවා student exam mark record table එකේ subject ID එක. පිට දාලා තියෙන condition එක තමයි student exam mark record table එකේ තියෙන mark එක අපි බලලා තියෙනවා අපිට මෙතනින් එන්නේ mass mark එකේ mark එකට සමාන subject ID එක තමයි අපි මෙතනින් අරගෙන තියෙන්නේ. එතකොට අපිට මෙතනින් ආන්නේ which subject got the highest marks in the second term අපිට දැන් හොයාගන්න තියෙනවා මේ subject ID එක තියෙන subject එක මොකක්ද කියලා. අපිට දැන් මෙතනින් එනවා save කරාම subject ID එක 3 කියලා. ඒත් අපිට පුළුවන් මෙතනින් හොයාගන්න මේ subject ID එක 3 වෙන subject එක මොකක්ද කියලා. අපිට පුළුවන් මෙතනදී select කරගන්න subject table එකේ subject ID කියලා බලන්නේ subject table එකේ. අපිට පුළුවන් දැන් condition එක දෙන්න subject table එකේ subject ID එක සමාන වෙන්න ඕන. මෙන්න මේ තියෙන sub query එකට අපිට දැන් මෙතනින් එන මම මේක පල්ලෙහාට ගන්න. අපිට දැන් මෙතනින් එන subject ID එක මොකක්ද කියලා අපි ඒක සමාන කරගෙන බලනවා අපේ subject table එකේ තියෙන subject ID එක. එතකොට අපිට මෙතනින් අපි දැන් ගන්න subject name එක. අපි බලනවා මේ subject ID එක subject table එකේ තියෙන subject ID එකට සමාන කරලා ඒ ID එකට සමාන subject name එක මොකක්ද කියලා. execute කරගත්තම අපිට එනවා Sinhala language and literature කියලා. එතකොට second term එකේ maximum mark එක කරන් තියෙන්නේ Sinhala language and literature කියන subject එකට. ඊළඟට අපිට question 5 එකේ කියනවා find the details of the students who got the highest marks in the second term. අපිට කියනවා දැන් මේ අපි ගත්ත second term එකේ අපි දැන් max mark එක ගත්තේ Sinhala language එකට. එතකොට අපි දැන් අහනවා highest mark එක ගත්ත subject highest mark එක ගත්ත student ගේ details ටික හොයන්න කියලා. අපි දැන් මෙතන subject ID එකට මේ check කරගන්නේ index number කියන column එක. ඊට පස්සේ අපිට දැන් මෙතනින් එනවා maximum mark එක ගත්ත student ගේ index number එක. ඒතර අපිට දැන් මෙතනදී select එකක් දාගෙන බලන්න බලුවා student table එකේ index number එක අපි ගන්නවා ඒක student table එකකින්. ඉතනවා දැන් condition එක අපි බලනවා student table එකේ තියෙන index number එකට සමානද කියලා. අපිට මෙතනින් එන index number එක මේක sub query එකක් විදිහට තමයි දාගන්න ඕනේ. අපි බලමු අපිට එනවා index number එක STU003 කියන student ගේ තමයි මේ
මැස්ම එයා තමයි මැස්ම මාර්ක අරගෙන තියෙන්නේ සෙකන්ඩ් ටර්ම් එකේ. එතකොට අපිට දැන් මෙයාගේ ඩීටේල්ස් ටික තමයි මෙතනින් ගන්න ඕනේ. එතකොට අපි මෙතන දෙමු එයාගේ ෆස්ට් නේම් එක. ෆස්ට් නේම් එක. ඊළඟින් අපිට පුළුවන් එයාගේ ලාස්ට් නේම් එකක් ගන්න. බලමු දැන් මේක එක්සිකියුට් කරා. අපිට එනවා සචිත්‍ර වික්‍රමසිංහ කියන කෙනා තමයි සෙකන්ඩ් ටර්ම් එකේ මැස්ම මාර්ක් එක අරගෙන තියෙන්නේ. ඊළඟට question 6 එකේදී කියන්නේ find the details of the student who got the highest marks in mathematics in the first term examination and the class in which he is studying. කියනවා ෆස්ට් ටර්ම් එකේ mathematics subject එකට highest mark ගත්ත ස්ටුඩන්ගේ ඩීටේල්ස් හොයන්නලු. ඒ වගේම කියනවා එයා ඉගෙන ගත්ත ක්ලාස් එකත් හොයන්න කියලා. එතනදී සිලෙක්ට් කරගෙන මෙතන තියෙනවා මේ මැස්ම මාර්ක් එක අපි බලලා තියෙනවා මැතමැටික්ස් සබ්ජෙක්ට් එකේ ෆස්ට් ටර්ම් එකේ. එතන අපිට මෙතනින් එනවා මැස් මාර්ක් එක. ඊට පස්සේ අපි බලලා තියෙනවා මේක පල්ලෙහාට යන්න. අපිට ඒ වෙන තියෙන මාර්ක් එක අපි බලලා තියෙනවා ස්ටුඩන්ට් SIM මාර්ක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන මේ ඉන්ඩෙක්ස් නම්බර් එක අපි අරගෙන තියෙනවා මේ මාර්ක් එකට අදාළව. ඊට පස්සේ අපි ඉන්ඩෙක්ස් නම්බර් එක තියෙනවනේ අපි ගාව. දැන් අපි ඉන්ඩෙක්ස් නම්බර් ඊට පස්සේ අපි ස්ටුඩන්ට් ටේබල් එකට සමාන කරගෙන ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙන ඉන්ඩෙක්ස් නම්බර් එකට සමාන කරගෙන ඊට පස්සේ අපි අරගෙන තියෙනවා එයාගේ ෆස්ට් නේම් එක ලාස්ට් නේම් ක්ලාස් ඒ වගේම ඊට පස්සේ අපි ආගේ ක්ලාස් එක අරගන්න ඕන නිසා අපි ක්ලාස් ටේබල් එක ජොයින් කරගෙන තියෙනවා ස්ටුඩන්ට් ටේබල් එකට. ඊට පස්සේ අපි එයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එකෙන් මෙතනින් එන ඉන්ඩෙක්ස් නම්බර් එක සමාන කරගෙන අපි ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ටික අරගෙන තියෙනවා. බලමු එක්සිකියුට් කරගෙන අපිට එනවා අමන්දා මෝසස් තමයි මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ෆස්ට් ටර්ම් එකේ highest mark අරගෙන තියෙන්නේ. එයාගේ ක්ලාස් එක තමයි 11A. මෙන්න මේ විදිහට තමයි මම මගේ question set 21 එක කම්ප්ලීට් කරේ.